හැමදාම කිරට මුරුංගා උයලා කන නිසා අපි අද කිරට නෙමෙයි උයන්නේ. තෙල් දාලා මුරුංගා මේ විදිහට කපලා කොහොමද උයන්නේ කියලා තමයි අද පෙන්නන්නේ. ඉතින් ඔයාලා channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඔයාලා මේ විදිහට හදලා කොහොමද රස කියලා අපටත් කියන්න. අපි එහෙනම් වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද හදන්නේ කියලා. මුරුංගා බෙදුමට අපිට ඕන මේ විදිහට පියලි වෙන්න කපාගත්ත මුරුංගා. ඊට පස්සේ පොල් තෙල් චුට්ටක් ඕන, අබ ටිකක් ඕන, තක්කාලි ගෙඩියක් කපලා තියෙනවා, ලුණු ගෙඩියක භාගයක් තියෙනවා, මිරිස් කරල් 5ක් මේ විදිහට කපලා තියෙනවා. රස අනුව අපිට ලුණු දාන්න ඕන වෙනවා. ඊට පස්සේ කරපිං චිත්තක් මෙහෙම සූරලා අරන් තියෙනවා. 3-5 කුඩු ටිකක්, කහ කුඩු ටිකක්, මිරිස් කුඩු ටිකක්. ওই ටික තමයි අපිට ඕන වෙන්නේ මුරුංගා බෙදුම හදාගන්න. දැන් මේ විදිහට කපා ගන්න හැටි ඔයාලා දන්නවත් ඇති. මෙන්න මෙහෙම තමයි මම කපාගත්තේ. හොඳට මේ පිටපැත්තේ තියෙන රේණු ටික යන්න ඕනේ. මේක බිම වාඩි වෙලා කපන කැත්තකින් කැපුවා නම් ගොඩක් ඉක්මනට කපා ගන්න පුළුවන්. මම මොල් ටික ඒ විදිහට තමයි කපාගෙන ආවේ. මුරුංගා වලින් නොයෙක් විදිහේ කෑම ಜಾති හදන්න පුළුවන්. ඒ වගේම තමයි මුරුංගා ගොඩක් ගුණයි. අපි ඉස්සරහට ඔයාලට තවත් මුරුංගා වලින් හදන කෑම රෙසිපි ටිකක් දෙන්නම්. මේව කඩලා පරණ වුණොත් මේ විදියට අපිට රේණු අරින්න බෑ, පොත් අරගන්න බෑ. ඒ නිසා පුළුවන් තරම් අලුත් මුරුංගා වල විතරයි මේ විදියට මෙහෙම අයින් වෙලා යන්නේ මේ උඩ තියෙන පොත්ත. මෙන්න මේ විදියටත් පොත් අයින් කරගන්න පුළුවන්. හැබැයි මේකට ලපටි කරල් වල නම් මේ විදිය කරන්න අමාරුයි. මෙන්න මෙහෙම බිම වාඩි වෙලා තියෙන ඉන්න කැත්තකින් තමයි ගොඩක් හොඳට මේක මේ විදිහට පියලි කරන්න පුළුවන්. කෝටු විදිහට කපන ඒවා අපි දැන් මේ විදිහ ප්‍රමාණයෙන් කපන ඒවට නම් මෙහෙම පීයෙන් කපන්න පුළුවන්. මෙන්න මෙහෙම කපා ගන්නවා. මෙන්න මෙහෙම දැන් මේ හැමතැනම මොකුත් පොත්තක් නැහැ. ඒ අපිට පුළුවන් මෙහෙමින් හිමින් කපා ගන්න. පැහිච්ච මුරුංගා වල මේ ඇටවල පණුව ඉන්න බලනවා සමහර කාලෙකට. දැන් මේක ලපටි මුරුංගා නිසා පණුව නැහැ.
හරි. දැන් මේ අපි සුද්ධ කරගත්ත ටික ඉවරයි. දැන් ආයෙ ටිකක් සුද්ධ කරගන්න ඕනේ. මං කලින් මේකෙත් ඒ විදිහට කරලා තිබුණේ. ඒකත් අපි කපා ගමු. හරි. ඔන්න දැන් අපි කපාගෙන ඉවරයි. දැන් අපි ඇතිලියක් ලිපේ තියාගෙන තෙල් පොඩ්ඩක් එකතු කරගමු. දැන් තෙල් ටික රත් වීගෙන එන්නේ. අපි අබ ටික එකතු කරගමු. අබ ටික පුපුරලා ඉවර වුණාම අපි කරපිංච ටික දානවා. ඊට පස්සේ ලුණු අමු මිරිස් ටික දානවා. ඊගාවට අපේ මේ මිරිස් කුඩු කහ කුඩු 3-5 කුඩු මිශ්‍රණය දානවා. තක්කාලි ටිකත් එකතු කරගන්නවා. පොඩ්ඩක් ඔය විදිහට කලවම් කරගෙන අපේ මුරුංගා ටික එකතු කරගන්නවා. මේ විදිහට කලවම් කරගෙන අපි ලුණු කුඩු ටිකක් එකතු කරගන්නවා. අපි මේකට වතුර එකතු කරගන්නේ නැහැ. ගින්දර පොඩ්ඩක් අඩු කරලා මේක වහගෙන තමයි උයාගන්නේ. හරි. දැන් අපි ලිප අඩු කරගෙන මේක වහගමු. විනාඩි 4-5ක් විතර මේ විදියට තියෙන්න දීලා බලමු. දැන් අපි ඇරලා බලමු. මේ අපි වතුර දැම්මේ නැති වුණාට තක්කාලි වල හැම වතුර ගතිය තියෙන නිසා ඔන්න වතුර එකතු වෙලා තියෙන්නේ. අපි තව චුට්ටක් වහලා තියාගමු.
අපි මේක ඇරලා බලමු. දැන් නම් තැම්බිලා තියෙන්නේ කෑලි ටික. අපිට ලුණු බලන්න පුළුවන්. ලුණු බලලා මදි නම් ආයෙ පොඩ්ඩක් මේ වෙලාවේ එකතු කරගමු. මට ලුණු පොඩ්ඩක් මදි නිසා මම පොඩ්ඩක් එකතු කරගන්නවා. දැන් මේ වෙලාවෙම බා ගන්නත් පුළුවන්. එහෙම නැතුව වල කැමති නම් මේ තෙත ගතිය පොඩ්ඩක්වත් නැතුව කැමති නම් මේක තව ටිකක් හොඳට ලිප වැඩි කරලා කර ගන්නත් පුළුවන්. මම මේ ගානේ ලිප ඔෆ් කරගන්නවා. ඔයාලට ඕන නම් මේක තව කර වෙලා හොඳයි කියලා ඔයාලා තව ටිකක් වෙලා තියාගෙන මේක සීතල ගතිය යනකම් සත් කරගන්න. මේ වගේම තවත් රසවත් වීඩියෝ එකකින් ආයෙ හෙටත් හම්බ වෙමු.